හාය යාළුවනේ, ඔන්න ඉතින් අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලට බලන්න. අද මම කරන්න යන්නේ පොඩි වැඩක්. පොඩි වැඩක් කිව්වට මගේ මුහුණ පොඩ්ඩක් අඳුරු වෙලා වගේ තියෙනවා කියලා මට හිතුණා. ඒ නිසා අද මම පොඩි පොඩි දේවල් ටිකක් යොදලා පැක් එකක් හදාගන්නවා. ඉතින් මේ පැක් එක හදන වෙලාවෙදි මට මතක් වුණා ඔයාලටත් මේ ගැන කිව්වොත් හොඳයි කියලා. ඉතින් පොඩ්ඩක් ඔයාගේ මූණ අඳුරු වෙලා වගේ තියෙනවා නම්, පැහැ චුට්ටක් අඩු වෙලා තියෙනවා නම්, ඉතින් මේ පැක් එක දැම්මට පස්සේ ඔයාලට පැහැපත් සමක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ පැක් එක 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 සමවල් වලට ප්‍රතික්‍රියා කරන ආකාරය ටිකක් වෙනස්. ඉතින් ඔයා ඉස්සරම ඔයාගේ සම අඳුරගෙන ඉන්න ඕනේ, ඔයාගේ මුහුණේ ස්වරූපය අඳුරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ මේ මම පාවිච්චි කරන දේවල් අඩු වැඩි වශයෙන් යොදාගෙන ඔයාගේ මේ පැක් එක හදාගන්න පුළුවන්. ඔයා ඉතින් මේ පැක් එක ඔයාලට මුහුණට විතරක් නෙමෙයි, ඔයාලට ඔයාලගේ අත් දෙකේ, ඒ වගේම කකුල් දෙකේ වුණත් ආලේප කරන්න පුළුවන් ඔයාලගේ. හරි, එහෙනම් මං කියන්නම් මගේ පැක් එක සඳහා අද මම මොනවද පාවිච්චි කරන්න යන්නේ කියලා. මං අරගෙන තියෙනවා මෙතන කස්තුරි කහ, ඒ වගේම සුදු හඳුම්, දෙහි සහ යෝගට් එකක් අරගෙන තියෙනවා. මේ ප්‍රමාණවල් ඔයාලට කැමති විදිහට ගන්න පුළුවන්. මොකද මේ එක එක දේවල් ඔයාලගේ සමට ප්‍රතික්‍රියා කරන ආකාරය එකිනෙකට වෙනස් නිසා. උදාහරණයක් වශයෙන් ගත්තොත්, දැන් අපි සුදු හඳුන් පාවිච්චි කරනකොට සාමාන්‍ය වියලි සමක් තියෙන කෙනෙකුගේ සම ටිකක් තවත් වියලෙන්නට බලනවා සමහර අයගේ. එතකොට ඔයාලට සුදු හඳුන් සාමාන්‍ය පොඩි ප්‍රමාණයක් දාලා අනිත් දේවල් ටිකක් වැඩියෙන් දාලා මේ පැක් එක හදලා ආලේප කරන්න පුළුවන්. දෙහි පාවිච්චි කිරීමේදීත් ඒ ක්‍රමෙම අනුගමනය කරන්න පුළුවන්. මොකද දෙහි පාවිච්චි කරන කොටත් වියලි සමක් තියෙන කෙනෙකුට ටිකක් සම වියලෙන්නට බලනවා සමහර අයගේ. මම මේ කියන්නේ හැමෝගෙම නෙමෙයි. ඊට පස්සේ යෝගට් පාවිච්චි කිරීමේදීත් එක එක්කෙනාගේ සමට ඒක ප්‍රතික්‍රියා කරන ආකාරය වෙනස් වෙනවා. ඉතින් ඔයිලි සමක් තියෙන කෙනෙකුට, එතකොට පිම්පල්ස් ගොඩාක් තියෙන කෙනෙකුට ඉතින්න පුළුවන් මම මේ යෝගට් එක දාලා මගේ පැක් එක හදාගත්තොත් මගේ සම තව ටිකක් ඔයිලි වෙන්න පුළුවන්, එතකොට පිම්පල්ස් එන්න පුළුවන්, ඒ වගේ දේවල් හිතෙන්න පුළුවන්. ඔයාලට එහෙම හිතෙනවා නම් මේ දේවල් අඩු වැඩි වශයෙන් යොදලා මේ පැක් එක හදලා ගන්න පුළුවන්. ඔයිලි සමක් තියෙන කෙනෙකුට සාමාන්‍යයෙන් ගොඩාක්ම පිම්පල්ස් නැති සාමාන්‍යයෙන් ප්‍රමාණයක තියෙන කෙනෙකුට නම් මේ දෙහි පාවිච්චි කිරීම තුළින් යෝගට් එක දැම්මා කියලා කිසිම හානියක් සිද්ධ වෙන්නේ නැහැ. මම දන්නා තරමින් ඔයාලගේ අත්දැකීම අනුව ඒ විදිහට ඒ දේවල් අඩු වැඩි වශයෙන් යොදා ගන්න කියලා මම ආදරයෙන් ඉල්ලා සිටිනවා. මොකද මම මේ දේවල් මගේ සමට උචිත විදිහට තමයි පාවිච්චි කරන්නේ. එතකොට මම මේ දේවල් ඔයාලටත් දැනුවත් කරන්නේ, මං වගේම කට්ටිය ඉන්නවා නම්, ඒ වගේම සම පොඩ්ඩක් පැහැපත් කරගන්න ආසයි ඉන්නවා නම්, එයාලට එයාලගේ දැනුවත් වීම පිණිස තමයි මම මේ දේවල් ඔයාලට අරගෙන එන්නේ. ඉතින් අපි දැන් බලමු මම මේ පැක් එක මිශ්‍ර කරගන්නේ කොහොමද කියලා. මේ යෝගට් එකට කස්තුරි කහ ටිකක් දාගන්නවා. ඒ වගේම සුදු හඳුන් ටිකකුත් මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ මම මේ දෙහි බෑවෙන් පොඩ්ඩක් දෙහි බින්දු කීපයක් දාගන්නවා. දෙහි හරි ඔන්න මේ විදිහට දාගෙන කලවම් කරගන්නවා හොඳට. මේක මේ විදිහට හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ඔයාලට ඔයාලා පාවිච්චි කරන මේ ද්‍රව්‍ය වලින් අඩු වැඩි වශයෙන් දාගෙන මේ පැක් එක හදාගන්න පුළුවන්. ඔයාලගේ සමට ගැළපෙන ආකාරයට ඔයාගේ සම ඔයා තේරුම් අරන් ඉන්න ඕනේ මුලින්ම. මොන ජාතියේ පැක් එකක් වුණත් පාවිච්චි කරනකොට ඔයාගේ සමට මොන දේවල්ද ගැළපෙන්නේ කියලා ඔයා දැනගෙන ඉන්න ඕනේ.
ඉතින් මම දැන් පැක් එක හදාගෙන ඉවරයි. එහෙනම් ඉතින් අපි ආලේප කරලා බලමු නේද? ඉතින් මම දැන් මේ පැක් එක ආලේප කරන්න තමයි යන්නේ. මම හදාගත්ත පැක් එක. ඉතින් මම මේ පැක් එක ආලේප කරන්න කලින් මගේ මූණ හොඳට පිරිසිදු කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලත් ඔයාලගේ පැක් එක ආලේප කරන්න කලින් ඔයාලා හදාගත්ත පැක් එක ආලේප කරන්න කලින් මූණ හොඳට පිරිසිදු කරගන්න ඕනේ. ඒ වගේම ශරීරයේ ගානවන ශරීරයත් හොඳට පිරිසිදු කරගන්නට ඕනේ. ඉතින් අපි දැන් මේ පැක් එක ආලේප කරන්න කලින් තව දෙයක් දැනගෙන ඉන්න ඕනේ. ඔයාගේ සමය ස්වරූපය අනුව මම කලින් ඔයාලට මතක් කරා, සමය ස්වරූපය අනුව තමයි මේ පැක් එක හදාගන්න ඕනේ. අපි දාගත්ත දේවල් අඩු වැඩි වශයෙන් ඔයාලට දාගන්න පුළුවන් ඔයාගේ සමය ස්වරූපය අනුව. ඉතින් අද මම මේ බ්‍රෂ් එක පාවිච්චි කරනවා මේ පැක් එක මගේ මූණට ඇප්ලයි කරන්න. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ, මේ පැක් එක ආලේප කරලා අපි විනාඩි 15-20 අතර ප්‍රමාණයක් තියලා ඊට පස්සේ තමයි සෝදා හරින්න ඕනේ. එතකොට තමයි අපර නියම ප්‍රතිඵලයක් ළඟා කරගන්න පුළුවන් වෙන්නේ. ඔයාගේ අවපැහැ වෙලා තියෙන ප්‍රදේශය පැහැපත් වෙනවා මේ පැක් එක පාවිච්චි කිරීම තුළින්. ඉතින් මම මේ පැක් එක පාවිච්චි කරලා පෞද්ගලිකව මම ප්‍රතිඵල අත්විඳ නිසා තමයි මම ඔයාලටත් මේක කියන්න ඕනි කියලා හිතුවේ. ඉතින් ඔයාලත් මේ පැක් එක ට්‍රයි කරලා බලන්න. එතකොට ඔයාලටත් ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන් වෙයි. ඉතින් මම මේ විදිහට තමයි පැක් එක ආලේප කරගත්තේ. කන්දකට සහ බෙල්ලට ආලේප කරාට ගැටලුවක් නැහැ. ඉතින් මම දැනට මූණට විතරයි ආලේප කරලා තියෙන්නේ. ඔයාලා මූණට පාවිච්චි කරන දේවල් ඔයාගේ බෙල්ලට සහ කන්දකට පාවිච්චි කරන්න. මොකද මුහුණ එක පැයක් වෙනවා. එතකොට කන් දෙක සහ බෙල්ල වෙන පැයක් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ දේ මූණට පාවිච්චි කරන ක්‍රීම් එකක් හෝ වේවා කන් දෙකට සහ බෙල්ලටත් ආලේප කරන්න. එතකොට ඔයාගේ මුහුණ, බෙල්ල සහ කන් දෙක ඒ වගේ එක වෙන වෙනම පේන්නේ නැහැ. එතකොට එකම තලයක සුදු නම් සුදු කල්නම් කළු ඒ විදිහට පේන්නේ. ඉතින් ඒ නිසා වෙනස් වෙන්නේ නැහැ. ඒකත් හොඳට මතක තියාගන්න. එහෙනම් මම විනාඩි 15-20 අතර ප්‍රමාණයක් ඉඳලා එන්නම් මේක වොෂ් කරගන්න. හරි, ඉතින් ඔන්න මම මගේ පැක් එක විනාඩි 20ක් තියාගෙන ඉඳලා දැන් මම වොෂ් කරන්න තමයි යන්නේ. ඉතින් මම වොෂ් කරගෙන ඉන්නම්. ඔහොමම ඉන්න තේනවා මගේ සම කලින් තිබ්බට වඩා පැහැපත් වෙලා තියෙනවා මේ පැක් එක පාවිච්චි කරපු නිසා. ඉතින් මම කියන්නේ ඔයාලටත් මේක ට්‍රයි කරලා බලන්න. කලින් දුන්න උපදේශ අනුව ඒ විදිහටම කරලා බලන්න. එතකොට ඔයාලටත් ලස්සන පැහැපත් සමක් ලබා ගන්න පුළුවන්. ඉතින් මගේ අත්දැකීම ඔයාලත් එක්ක ෂෙයා කරගත්ත මම හිතලා මේ වීඩියෝ එකටත් ඔයගොල්ලෝ කැමති වෙයි කියලා. කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඔයා මගේ චැනල් එකට අලුත් නම් අනිවාර්යෙන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. මාත් එක්කම දිගටම රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඔයාලා හැමෝටම ආදරේ. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්. බයි.